Ai vỡ vấn, ông bắt đất sớm bắt thơ bắt sáu thuê vỏ. Để đó xin mình sẽ tốn nếm, chả xem bài mơ xếp đo hỏi tự đoàn đi đo xếp thế. Để xem bài mơ xếp vì sự vẹn đi đo đó vốn sáu thuê lọc nếm phá lọc bởi lợ. Ô bắt kế lọc nếm đã có hôn mà tự. Đi nếm bắt thơ lọc nếm phá lọc bởi lợi đàn ngàn đi mất sáu thơ hó. Ô bắt kế YouTube channel nếm subscribe cơ nếm. Để lại cơ nếm create mà các cơ nếm. Mee sadiye tule sitha vana vivida gramara samagin obage handahanata anuwa obata kohomada kiyala balana thamai mee sadanam wenne. Iden mesha rashiye sitha minu rashiye dakwa upanna obata mee sadiya kumana aakarayen balathamak athi karanawada. Lagna palapala hala ewayin thiyena dewal hondin therum aragena e anuwa kadeyutu kirimata ida salasawadima thamai obage ekama arumuna wanne. İtin, abimeden sitede lakne pala pala ekin neka vimasa balamu. Meşe lakne ya. Meşe lakne lupan lopata dene mosse visadun sevimak. Lakna adipati koca adavar nedi buda himi denata nakate kaman karamin kettilu medin tamad dene mosse visadun sevimata utsa darana bava pennum karanava. Anapekşita vasita penanava. Samuha katetu valin prayojana nakanava. Kala katetu vadat visheshay. Sıbırıda karne bahulu tavan gen paraday tatvaya bukti vindi madedi lepene va. Sen vyaapara kadeydu gene vişeşay. Vinoda ha sancara kadeye de sahuy katvaya vada preocana vat vana va. Raja anşe ha samdata tarama karadırı sahitu vada. Rasayana takşine bilimada hendenin pelada ahbu vasi eti vana va. Vivaha yojana sambandı ve vada nidhas mava keti vana va. İstavara tirana gene makata da ita tibana va. Gedara katetu walata ehi vinoda kamee bala pæ mæti kala hægi mut daruwange katetu walade yam yam gæṭulu walata æti ida kaṭa pālane karaganna. Nava taru upat pilibadawa viśeṣay. Hise viyali gatiya sama pilibada duṣkaratā gæna vaḍan sælakilimat wanna. Obage jaya ankaya anka 9ya. Jaya varṇaya ratu pæhaya. Śubha dinaya angharvāda. Vushabha lakneya, vushabha lakneya nupan nopage gati pavatumehi avinishitata ativey. Laknadipati sikru hayavenne mete kaman kale rahu himi sa nakatehi maruve guru himi visa nakatata maruvana dina patan. Obage vyakula tavayan bohoturata danasvanava. Ehit gati sabahvehi avinishitata avakati ita penanava. Anapekshita paridi ahamulasa mulya vasi ativeyime ida kada pavatinava. Velaka şeşreye ayaha kandıdını vadaat vedi vey. İtta mahansiyen vedakaran atara kaman biman ho sancharika kadeytu veledi upayi şeyliyiva kadeytu karanna. Lebim ha velavim pahalne kare geneyime tarama kasiru ganava. İganum kadeytu veleta kelepen ayrin vatapitava sakasana bava tenenamut hadisi venaskam veleta idati veleva. Mataka şaktiya sambandava vişeşay. Pudu sithu viliha pavudgalika hengim matare nogile pim meti vey. Vivahi ojana kerehi badika bava pennum karanava. Premadayan netan vita yaha patvanava. Esvila viyali gatiya chalaya sambandhava avadhanaya visheshay. Obage jaya ankaya anka 8. Jaya varnaya nil pahaya. Shubha dinaya senasurada. Mithuna lagnaya. Mithuna lagnaya nupanna oba anyan athare hudakala vey. Lagnadhipati buddha vakrava sikru himi suvasala nakatehi Ketu himi mulla nakatata pæminima obage yedinada kadeytu vala nihata yedimak lesata pæninava. Visheshayen rahata dinen pasu vanava. Hudakalava wedawala yedimakata ida æti vanava. Samuheka sambandhata mulya vasi æti kala hæki. Sadharana ayurin ema vasi æti vey. Raja ho avenika pilivalakata wæna kadeytu yodena athara varin vara wenas kirim walata natu vanava. Gaman biman nuwada bahula viya hæki. Jangama seva neetu ayata samanyen yahapat. Rasa ahara rupalavanya kalava sancharika seva sambandha puhunu ho athireka hadarim walata wadath yahapat wanawa. Obage sambandhata anyange prasadayata lakwanawa. Yahapat mitra sambandhata osse vivaha sambandhatawanta ida athi karanawa. Prema sambandhatawanta uwada e ayurenma wanawa. Gedara katetu waladi anyona sahayogen sambandhata wadath suwadashili gunayen yutu wanawa. Mul dina deka wadath visheshay. Hadisi tuwala ushnadika swabhawayan nathi kala hæki. Obage jaya ankaya anka 8. Jaya varnaya nil pahaya. Shubha dinaya brahaspatinda.
කටක ලග්නය කටක ලග්නයෙන් උපන් ඔබට රාජ්‍ය සම්බන්ධතා ඇති වෙනවා. ලග්නාධිපති සතු හයවැන්නේ රෝග ස්ථානගතව රාහු හිමි සියවස නැකතේ තමන් කරන 19 කිවිදා ඔබට එතරම් ශුභ නොවනවා. රෝග පීඩාවන්ට විශේෂයෙන් ද්‍රව කෘතිම බීම වර්ගවලින් වැළකීම ශුභයි. ගුරුකේ දෘෂ්ටිය ලබන බැවින් අසාමාන්‍ය තත්ත්වයක් ඇති නොවනවා. රාජ්‍ය සම්බන්ධතා ඇති පොදු කටයුතු වලින් ඍජු මූල්‍ය නොවන අවස්ථාවන්ගෙන් ප්‍රයෝජන ලැබෙනවා. ආරක්ෂක ක්‍රීඩා රසායන කාර්මික ශේෂ්ත්‍රයන්ගෙන් පොදු වැඩවලදී ප්‍රයෝජන ඇතිවනවා. සෞන්දර්ය කටයුතු සම්බන්ධයෙන් විශේෂ වෙනවා. දුර ගමන් බිමන් වලින්ද සාමාන්‍ය ප්‍රයෝජන ලබනවා. ඉහත කී අංශවල පුහුණු හෝ හැදැරීම් කටයුතු සඳහා කැළපෙන නමුත් ධාරණ ශක්තියෙහි යම් යම් ප්‍රබාධකාරී තත්ත්වයක් ඇතිවනවා. විවාහ යෝජනාවන්ගේ ප්‍රබාධයන්ට හේතු ඇතිවනවා. දරුවන් සම්බන්ධ සුළු වශයෙන් ගැටලු ඇතිවීමට ඉඩ තිබෙනවා. උදරාගත උෂ්ණාධික බව මෙන්ම ස්නායු පීඩා ගැනද සැලකිලිමත් වන්න. ඔබගේ ජය අංකය අංක 3. ජය වර්ණය රන්වන් පැහැය. ශුභ දිනය බ්‍රහස්පතින්දා. සිංහ ලග්නය. සිංහ ලග්නයෙන් උපන් ඔබගේ කතාබහේ පාලනය වීමක් ඇතිවනවා. ලග්නාධිපති රවිදාසය වන දින මෙතෙක් කමන් කළ දෙනට නැගතෙන් මුල් නැගතට මාරුවනවා. බොහෝ දුරට ඔබගේ ක්‍රියාකාරී හැඟීම් පාලනය වී නිහඬතාවයකට පත්වීමට ඉඩ තිබෙනවා. ඍජු මුදල් පරිහරණයකට ඇති අවස්ථා බොහෝ දුරට සීමා වනවා. නව මුදල් යෙදවීමකට එතරම් ශුභ නොවේ. කලාව හා සෞන්දර්ය කටයුතු සම්බන්ධයෙන් තරගකාරී කටයුතු වලට ශුභයි. සතුටදායක ප්‍රතිචාරයන්ට ඉඩ ඇති කරනවා. අලංකරණය හා සම්බන්ධ නම් වඩාත් කැළපෙනවා. ඉගෙනීමේ අවස්ථා ඇතත් මානසික ඇඟිඟතාවන් නිතරම හිතකර නගනවා. දැනුම පරීක්ෂණ කටයුතු සම්බන්ධව විශේෂයි. අවිනිශ්චිත මානසිකත්වයේ හේතුවෙන් විවාහ යෝජනා සම්බන්ධව එකඟතා ඇතිකර ගැනීම දුෂ්කරවත් පවතින තත්ත්වයන් දරා සිටීමේ හැකියාව ඉස්මතු කරනවා. ගේදර කටයුතු වලද සාමාන්‍ය නිහඬතාවයන් ඇති කරනවා. පපුවේ තදගතිය උදරාගත අමාරුකම් ගැන සැලකිලිමත් වන්න. ඔබගේ ජය අංකය අංක 3. ජය වර්ණය රන්වන් පැහැය. ශුභ දිනය බ්‍රහස්පතින්දා. කන්‍යා ලග්නය. කන්‍යා ලග්නයෙන් උපන් ඔබගේ වඩාත් නිහඬ හැසිරීමක් ඇතිවනවා. ලග්නාධිපති බුධ හතර වැන්නේ කේතු හිමි මුල නැගතේ වක්‍රව ගමන් කරන මේ සතිය ඔබගේ සාමාන්‍ය හැසිරීම් රටාවෙන් නිහඬ බවක් ඇති කරනවා. සිතුවිලි වද වරින් වර වෙනස් වීම ඇති කරනවා. ගායනය සම්බන්ධ වඩාත් ශුභදායක බවක් පෙනෙනවා. ප්‍රාසංගික වේදිකාවලින් වාසි ඇතිවනවා. ශාස්ත්‍රීය කටයුතු වල යෙදෙන අයට ශුභවත් මානසිකත්වය මැනවින් පාලනය කළ යුතුයි. උනන්දුව වරින් වර වෙනස් විය හැකියි. ධාරණය ස්මරණය සම්බන්ධයෙන් සුළු පැටලිලි තත්වයන් ඇති කළ හැකියි. 19 පූජ දින එතරම් යහපත් නොවේ. විවාහ යෝජනා වලදී ස්ථාවර තීරණයන්ට එළඹීම අපහසු විය හැකියි. වරින් වර අදහස් වෙනස් වීම වලට ඉඩ තිබෙනවා. ගේදර කටයුතු බොහෝ දුරට විනෝදකාමී ලෙස සිදුවනවා. ප්‍රිය සම්භාෂණ භෝජන කටයුතු වලට යොමු විය හැකි. සෑම ඉන්ද්‍රියන්ගේ ක්‍රියාකාරීත්වය සුළු වශයෙන් අපහසු කළ හැකි. පෙනහළු සම්බන්ධව විශේෂයි. ඔබගේ ජය අංකය අංක 6. ජය වර්ණ 23 පැහැ සහ රෝස පැහැය. ශුභ දිනය සිකරාදා. තුලා ලග්නය. තුලා ලග්නයෙන් උපන් ඔබගේ විනෝදකාමී ස්වභාවයන්හි පාලනයක්. ලග්නාධිපති සිකුරු සක්ෂේත්‍රව මාළවී යෝග බලයෙන්ද සවිමත්ව ලග්නය කරා ගමන් කරමින් දාසේවන දින රාත්‍රියේ සිට ගුරුහිමි දිසා නැගතට මාරුවීම ඔබගේ විනෝදකාමී ස්වභාවයක් බොහෝ දුර පාර්ශ්වීය සම්බන්ධතා වෙනුවෙන් පාලනය කරනවා. කෘෂි කේන්ද්‍රය හා සම්බන්ධ ගනුදෙනු වලට යහපත් බවක් පෙන්වන අතර ඒ කතාබහේදී ඉක්මන් හා ඍජ ස්වභාවයන් ස්ථානුකූලව හසුරුවා ගත යුතු බව පෙනෙනවා. ජලය හා සම්බන්ධ ශේෂ්ත්‍රවල තරගකාරී කටයුතු ගැන විශේෂ සෙවිල්ලෙන් කටයුතු කළ යුතු බව පෙනෙනවා. සන්නිවේදන ශේෂ්ත්‍රය හා සම්බන්ධ කටයුතු ගැනද එවැනි තත්ත්වයක් පවතිනවා. කලා කටයුතු කෙරෙහි විශේෂ රුචිකමක් ඇතිවනවා. සුළු වශයෙන් වෙනස්කම් ඇති කළද විවාහ කටයුතු වලට ශුභ බවක් පෙනෙනවා. ප්‍රේම සම්බන්ධතා විශේෂයි. එහෙත් ප්‍රමාද වීම සහිත වනවා. ගේදර කටයුතු වලදී දැඩි හෝ ඍජු ස්වභාවයන් පාලනය කර ගන්න. ද්‍රව කෘතිම පාන වර්ග හැකි තරම් පාලනය කර ගන්න. මධ්‍යයන විශේෂයි. ඔබගේ ජය අංකය අංක 6.
जयवाल ने विषय तरह पहले सहन हो से पहले शुभ दिन है ऐसे करा दा वर्चित लाखने नुपान नगर के सीते बिले चांचल से बहावेल साथी है रंबे नवा लाखना दिपते कुछ साक्षी श्रव लाखने में कमान करे में रचक बाले द साक्षात करण में साथी द बहुत दुर्ट पसुगे साथी मन नवा ऋजु आधासा क्रियाकारकम तवदुरडत बलपवत्वनवा समहर विट सितविले समग नोससंदेन बवद अतिवेय हेके मेले मुदल परिहरणीय पिलिबंद प्रश्नकारी तत्वय कैटेकल हेके कल्पनाविन गणुदेनु करांड राज्य सेवा वनहा संबंधना वृत्तीय अभिमानीय वडा किस्मत वनवा कार्यालय प्रदानेंट विशेषाय 18 दिनेन पसुव मानसिक वशयेन दैनेन पीडाकारी तत्वयन ගැන සැලකිලිමත් වන්න. ඉගෙනීම කෙරෙහි උනන්දුව වරින් වර වෙනස් වී හැකියි. තීරණ ගැනීම ගැටළු සහිත බව දැනෙනවා. කතනේ සම්බන්ධව වඩාත් විශේෂයි. විවාහ යෝජනා සම්බන්ධව විය හියදම් ගැන සැලකිලිමත් විය යුතු අතර අහඹ උදව් උපකාර වලටද ඉඩ ඇතිවනවා. ගෙදර කටයුතු වලද පැඩලිලි සහගත කතාබහ පාලනය කර ගන්න. දැඩි අනමශීලී අදහස් පාලනය විශේෂයි. අදු මාර්ගාශ්‍රිත අසනීප මලබද්ධය වැනි දේට ඉඩ තිබෙනවා. ඔබගේ ජය අංකය අංක 1. ජය වර්ණය තව පැහැය. ශුභ දිනය ඉරිදා. ධන ලග්නය ධන ලග්නයෙන් උපන් ඔබට කරදර බාධක සංකීර්ණ වනවා. ලග්නාධිපති ගුරු විද්‍යාස්ථාන ගතව කේතු හිමි අස්විද නැගතේ ගමන් කරන අතර විද්‍යාස්ථාන අධිපති වැයස්ථානයේ සක්ෂේත්‍රව ගමන් කරන මෙම සතිය සාමාන්‍ය අයුරින් පවත්වාගෙන යාමට ඉඩ ලැබෙනවා. එහෙත් කරදර බව පාලනය කර ගන්න. තර්කකාරී අවස්ථා ඇතත් ඒවා තෝරා බේරා ගැනීමේ ප්‍රවාදයන් නැති කළ හැකි. වියදම් පාලනය කර ගන්න. රැකියාවේ කටයුතු වලදී බොහෝ දුරට නිහඬව වැඩ කරන ස්වභාවයක් පෙනෙනවා. ලිපි ලේඛන කටයුතු වල යෙදෙන අය තරමක් විමර්ශනශීලී වීම විශේෂයි. වෙනස්කම් නැති කළ හැකි බැවිනි. න්‍යායාත්මක කරුණු අධ්‍යයනයෙහි යම් යම් ගැටලුකාරී තත්ත්වයන් නැති කළ හැකි. ප්‍රමාද වීම විශේෂයෙන් පෙන්නුම් කරමින් සිටිනවා. ඉගෙනීමේ කටයුතු වියදම් සහිතයි. විවාහ යෝජනා සම්බන්ධව තීරණයන්හි ව්‍යාකූල බවක් හෝ අවිනිශ්චිත හැඟීම් ඇති කරනවා. මුල් දින දෙක වඩාත් විශේෂයි. 19 දින තරමක් කරදර සහිතයි. ගෙදර කටයුතු වලදී තනතිකාරී බව පාලනය කර ගන්න. 19-20 දිනවල මානසික පීඩනය හමේ අසනීප සම්බන්ධව පරීක්ෂාකාරී වන්න. ඔබගේ ජය අංකය අංක 3. ජය වර්ණය රන්වන් පැහැය. ශුභ දිනය බ්‍රහස්පතින්දා. මකර ලග්නය මකර ලග්නයෙන් උපන් ඔබට ආවේනික කතා බහු විශේෂ වෙනවා. ලග්නාධිපති ශනි දෙවැන්නේ තමන් කරන මේ සතියද පෙර සතිය මෙන්ම වනවා. යෝග කාරක සිකුරුගේ දෘෂ්ටියද ලබමින් සිටින ශනි නිසා අන්යන්ගේ හිතසුව පිණිසුව සාම්ප්‍රදායික කතාබහට වඩාත් යොමු විය හැකි. සකය උත්සාහයෙන්ම මූල ශක්තිය ඇතිකර ගැනීමට උත්සාහ දරන බව පෙනෙනවා. කලා කෝමේ කටයුතුවල යෙදේ නම් වඩාත් වාසි ඇතිවනවා. කලාව හා සම්බන්ධ කටයුතුවල යෙදෙන අයට තව දුරටත් යහපත් තත්ත්වයක් ඇතිවනවා. 17 දින සිට තම විනය පිළිබඳ වැඩි උනන්දුවක් දක්වනවා. විනෝද කෝමේ කටයුතුවලින් ප්‍රයෝජන වැඩිවනවා. තම කලා හැකියාවන් වැඩිවීමේ අරමුණින් කරන පුහුණු කටයුතු වලට ශුභයි. අලංකරණය සංචාරක කටයුතු රූපලා වන්‍ය ආදී වඩාත් විශේෂ වෙනවා. මුල් දින කිහිපය හා අවසන් දිනවල කරදර වුවත් 15-17 දිනයන් විවාහ යෝජනා සම්බන්ධ කටයුතු වලට සාමාන්‍ය යහපත් ප්‍රතිචාර ලැබෙනවා. අයක බලපෑම් බොහෝ දුරට අඩුවනවා. ස්නායු සම්බන්ධ පීඩාකාරී තත්ත්වයන් පිළිබඳව සැලකිලිමත් වන්න. ඔබගේ ජය අංකය අංක 8. ජය වර්ණය නිල් පැහැය. ශුභ දිනය සෙනසුරාදා. කුම්භ ලග්නය කුම්භ ලග්නයෙන් උපන් ඔබ පිරිස් පාලනය දේශපාලනයට වැඩි උනන්දුවක් දක්වනවා. ලග්නාධිපති ශනි තවදුරටත් ලග්නගත වෙමින් සක්ෂේත්‍රව සසයෝග බලයෙන් යුතුව ගමන් කරන අතර සුපුරුදු ලෙස අන්‍යයන් හා සබඳතා පවත්වමින් සිටිනවා. පිරිස් පාලනය හා දේශපාලන කටයුතු කෙරෙහි තෘප්තිමත් හැඟීම් ඇතිවනවා. ඍජු මුදල් ගනුදෙන සම්බන්ධව එතරම් සතුටුදායක බවක් නොපෙනුනත් වැඩි මහන්සියක් දැනෙනවා. රාජ්‍ය හා ආරක්ෂක සේවාවන් වල නියුතු අයට තවදුරටත් ශුභයි. වඩා දැනුම කෙරෙහි උනන්දු වනවා. උසස් වීම හෝ වගකීම් වැඩි වීම ඇති වීමට පුළුවනි. ඔබේ පෞරුෂ ශක්තිය කෙරෙහි අන්‍යයන්ගේ අවධානය පවතිනවා.
ඉගෙනීම් කටයුතු වලින් ආර්ථික ප්‍රතිලාභ තත්ත්වයන් වඩාත් ඉස්මතු වුවද අසංවිධාන සංවිධාන හා මානසික නිරවුල්තාවයන් ගැටලු ගැන අවධානය වඩාත් අවශ්‍ය වෙනවා. විවාහ යෝජනා සම්බන්ධව අනන්‍යශීල ස්වභාවයන් බොහෝ දුරට අහිතකර බලපෑම් ඇති කරනවා. ගෙදර කටයුතු වලදී පිළිවෙල ගැන කල්තබා අවධානය අවශ්‍ය වෙනවා. සෙම් සහිත බව ඇති වෙනවා. සතිය අගවන විට මානසික පීඩාවන්ට හේතු ගෙන දෙනවා. ඔබගේ ජය අංකය අංක 8. ජය වර්ණය නිල් පැහැය. ශුභ දිනය සෙනසුරාදා. මීන ලග්නය. මීන ලග්නයේ උපන් ඔබගේ මිල මුදල් පාලනයක් ඇතිවනවා. ලග්නාධිපති ගුරු වක්‍රව තවදුරටත් මේෂ රාශිගතව ශනි දෘෂ්ටියද ලබමින් ගමන් කරන අතර ධන ශක්තිය පිළිබඳව සුපුරුදු ස්වභාවයෙන්ම යුක්ත වනවා. මිල මුදල් පාලනය මෙන්ම කතාබහේද වාසි සහගත බවක් සුළු වශයෙන් ඇති කරනවා. භූමිගත දේපල හෝ හිමිකම් ඇති දේපල සම්බන්ධව කණුදෙනු සාමාන්‍යයෙන් මුදල්මය වාසි ඇති කරනවා. මුල් දින කිහිපයම රැකියාවේ කටයුතු සම්බන්ධව කල්පනාකාරීව වැඩ කළ යුතුයි. ලිපි ලේඛන දෝෂ පොදු කටයුතු වලදී අමතක වී මගහැරීම් සම්බන්ධව විශේෂයි. ජල කර්මාන්ත ශේත්‍රයන් වඩාත් වැදගත් වෙනවා. 14 15 දිනවල පවතින ව්‍යාකූල තත්වයන් ඊළඟ දිනවල ක්‍රමයෙන් තුනී කෙරෙන අතර එම කාල සීමාව සාමාන්‍යයෙන් අධ්‍යාපන කටයුතු සඳහා යොක වෙනවා. විවාහ යෝජනා සම්බන්ධව මෙම සතිය බෙහෙවින්ම ව්‍යාකූල බවක් පෙනෙනවා. මුල් දින දෙක වඩාත් විශේෂයි. ගෙදර කටයුතු වලදී මිල මුදල් පාලනය සාමාන්‍යයෙන් සතුටුදායක බවක් පෙනෙනවා. සාමාන්‍ය උෂ්ණාධික ගති ඇතිවිය හැකියි. ඇස් ගැන විශේෂයි. ඔබගේ ජය අංකය අංක 3. ජය වර්ණය රන්වන් පැහැය. ශුභ දිනය බ්‍රහස්පතින්දා.